පොත් කියන්නේ අපේ ජීවිතේට කොච්චර වැදගත් දෙයක්ද කියලා මං ඔයාලට අමුතුවෙන් කියන්න ඕන නෑනේ. අපි හොබි එකක් විදියට රීඩින් කරන කට්ටිය දන්නවා පොත් ඔයාලට කොච්චර වැදගත්ද කියලා. ඔයාගේ මානසික නිදහසට, ඒ වගේම ඔයාට රිලැක්ස් වෙන්න කොච්චර හොඳ දෙයක්ද පොතක් කියවන එක කියන එක පොත් කියවන හැමෝම දන්නවා. ඒ වගේම අපේ ලෙෂර් ටයිම් එකේ හොබි එකක් විදියට ගොඩාක් දෙනෙක් කරන දෙයක් තමයි පොත් කියවන එක. ඉතින් ලස්සන පොත්, ලස්සන නවල්ස් ඔයාලට අරන් එන්න තමයි මම මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් හරි, ඔයාලා බලන් ඉන්න ඇති ඊළඟට මම මොකක්ද අරන් එන පොත කියලා. හරි. මේ අරන් ආවේ කලින් වගේ අපේ අර පොඩි කාලේ කියවපු පොත් සෙට් වල එකක් නෙමෙයි. මේකත් මං ඉස්කෝලේ යන කාලේ කියවපු පොතක්. මේක නම් කොටස් තුනකට තිබ්බේ ඒ කාලේ. ඒ වගේම අපිට ඔන්ලයින් රීඩ් කරන්න පුළුවන් කමක් තිබ්බා. ඉතින් මං හොයාගෙන හොයාගෙන ගියා. හැබැයි මට මේ ටිකේ තුන්වෙනි කොටස හම්බුනේ නැහැ. ඊට පස්සේ මං කොහොම හරි හදිස්සියෙන් හම්බෙලා ඒකේ අර ඇඩ් බල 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 කියවන්න තිබිච්ච එකෙන් යන්තම් තුන්වෙනි කොටසත් කියවගත්තා. ඊට පස්සේ මං පොත් ටික එකතු කරන්න ගත්තාම මං මේකත් හොයාගෙන හොයාගෙන ගිය පොතක්. ගොඩක් තැන්වල තිබ්බේ නෑ, ස්ටොක් ඉවරයි, ස්ටොක් ඉවරයි. මේක හොයාගන්න හරි අමාරු වුණ පොතක්. ඉතින් අපි බලමු මොකක්ද කියලා. දේවස්මිකා. මේක තරංග දිසානායකගේ දේවස්මිකා කියලා පොතක්. කලින් ආවේ පොත් තුනක් විදියට. පොත් තුනක් විදියට. හැබැයි දැන් තියෙනවා දේවස්මිකා ත්‍රිත්වය කියලා තනි පොතක් විදියට. මේක හරිම ලස්සන කතාවක්. දුප්පත් ගෑනු ළමයෙක්, මුඩුක්කුවක ඉන්න ගෑනු ළමයෙක් කොහොමද ලොකු බිස්නස් වුමන් කෙනෙක් වෙන්නේ කියලා. ඒ වගේම එයාට ජීවිතයට මුහුණ දෙන්න වෙන ගැටලු, සිංගල් මම් කෙනෙක් විදියට එයා ජීවිතයට මුහුණ දෙන්නේ කොහොමද, අවසානයේදී එයාගේම ආදරය කරන දේවල් පරිත්‍යාග කරලා ජීවත් වෙන්නේ කොහොමද, අවසානයේ එයාගේ ඉවසීම නිසා එයාට ලැබෙන්නේ මොනාද, ඒ හැමදේම හරිම ලස්සනට ලියලා තියෙන චුට්ටක් ලොකු පොතක්. ඇත්තටම මේක පිටු ඔක්කොම තියෙනවා 544ක්. පිටු 544ක ලොකු පොතක්. මං කිව්වේ මේක කලින් ආවේ පොත් තුනක් විදියට කියලා, දැන් එන්නේ එකක් විදියට කියලා. මේක මං ඒ කාලේ ඉඳන්ම කියවපු හරිම ලස්සන පොතක්. ඒ දේවාස්මිකා කියන චරිතය වටා තමයි මේ පොත සම්පූර්ණයෙන්ම තියෙන්නේ. එයාගේ ඉස්කෝලේ කාලේ ඉඳන්ම එයාගේ ජීවිත කතාව අවසානයේ එයාට යම්කිසි තැනකට එනකන් ඒ කතාව කොයි විදියටද වෙන්නේ කියලා ඒ හැමදේම අපිට ලස්සන අත්දැකීම් එක්ක කියවන්න පුළුවන් ලස්සන පොතක් තමයි දේවස්මිකා කියන්නේ. ඉතින් ඔයාලත් කියවලා තියෙනවා නම් මේ පොත ගැන අදහස් කියාගෙන යන්න. මේ පොත කොයි වගේද ඔයාලට දැනුනේ? මේක කොයි වගේ කට්ටියට කියවන්න සුදුසු පොතක්ද? ඒ වගේම මේ වගේ තව පොත් ගොඩක් තියෙනවා. මං ඉතින් එකිනෙක අරන් එන්න බලාපොරොත්තු වෙනවා. මේක කියවලා තියෙන අය මේක ගැන තියෙන අදහස කමෙන්ට් කරන් යමු. Thank you. පොත් කියවන්න ආස අයට මේ වීඩියෝ එක ෂෙයා කරන්න..